කම්පියුටර් වෛරස් කියන්නේ හානිකර ලෙස නිර්මාණය කරපු ඕනම විදිහක software එකක්. ඉතින් මේ වෛරස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් අද මම මගේ වීඩියෝ එකකින් ගෙනාවේ ඔයාලා කම්පියුටර් එකෙන්ම හදාගන්න පුළුවන් fake වෛරස් එකක් ගැන. ඉතින් ඔයාලා මුලින්ම මතක තියාගන්න ඕනේ මේ fake වෛරස් එකෙන් ඔයාලා කම්පියුටර් එකටත් ඔයාලා මේක share කරන යාළුවා කම්පියුටර් එකටත් කිසිම හානියක් වෙන්නේ නැහැ කියන එක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේකට මුලින්ම ඕන වෙන්නේ Notepad එක. ඉතින් මම Notepad එක open කරගන්නම්. ඊට පස්සේ open කරගෙන ඔයාලා මෙන්න මේ text එක ඔයාලා Notepad එකට copy කරගන්න ඕනේ. ඉතින් මම මේක description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලා මේක save as කරගන්න ඕනේ. ඉතින් මම මෙතන file වලින් ගිහිල්ලා save as කරගන්නම්. ඉතින් මම මෙතන මේක 3D object වල save කරන්නම්. ඔයාලා save කරනකොට ඔයාලා type කරන්නේ VBS. ඉතින් මේක VBS කියලා type කරලා මෙතන all files දාලා මෙතන encoding එක ANSI දාන්න. ඊට පස්සේ දාලා මේක save කරන්න. save කරලා ඔයාලා file එක save කරපු තැනට යන්න. මම ගිහලා ඔයාලට පේනවා මෙතන VBS file එකක් ඉන්නේ මෙන්න මේ විදිහ icon එකක් එක්ක. ඉතින් මේ file එක මම එළියට drag and drop කරගන්නම්. පේනවා මෙහෙම තමයි මේ VBS ෆයිල් එක එන්නේ. දැන් මේ ක්ලික් කරලා බලමු මේක කොහොමද වෙන්නේ කියලා. මේ විදිහට තමයි මේක ඕපන් වෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේක තව ලස්සනට හදාගන්න. ඉතින් අපි මේක තවඩයක් එඩිට් කරගමු. ඉතින් එඩිට් කරගන්න ඕනෙත් මෙතනින්මයි. මෙතෙන්ට මේක රයිට් ක්ලික් කරලා එඩිට් කියන එකට යන්න. එඩිට් කියන එකට ගියාම ඔයාලට පේනවා මෙතන තියෙන message කියලා ඊළඟ එකේ තියෙන your warning කියලා. ඉතින් මේක අපි ටයිප් කරගමු මෙතන. මෙතන ටයිප් කරගමු your computer has been hacked කියලා ටයිප් කරගෙන මෙතන ටයිප් කරන්න ඕනේ warning කියලා. හරි. ඊට පස්සේ අපි මේ ටෙක්ස්ට් එකම ආය කොපි කරගන්න ඕනේ. Control C ඔබලා කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ V ඔබලා paste කරගන්න. ඊට පස්සේ දෙවෙනි එකේ ඔයාලා type කරන්න ඕනේ. දෙවෙනි එකේ ඔයාලා type කරන්න are you sure? Are you කරන්න press okay කියන එක capital දෙන්න. okay to accept. ඊට පස්සේ වරහන් ඇතුලේ ඔයාලා type කරන්න don't I shut down log out restart OECT කියලා type කරන්න. මේකෙන් කියන්නේ තවත් කියලා එහෙම කරලා පිටින් තියන්න. ඊට පස්සේ අපි මේක save කරලා බලමු කොහොමද දැන් එන්නේ කියලා. මුලින්ම මේක එනවා ඊට පස්සේ මේක එනවා. හරි එතනින් ඉවරයි. ඊට පස්සේ අපි මේක තව චුට්ටක් edit කරගමු. ඉතින් අර කලින් text control U ඔබලා. ඉතින් මේ shortcut keys ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට මගේ channel එකේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලා type කරන්න it hacked your all details. හරි. ඒක type කරගත්තා. ඉතින් මම ඉතින් ඒක save කර පෙන්නන්න යන්නේ නැහැ ඔයාලට. paste කරගෙන ඔයාලා ආයෙ මෙතන type කරගන්න. I blast you computer
your computer your computer 5 minutes. Go to outside. යාළුවාට හරිම සරල විදිහට මේක කට් කරලා හරි ඕකේ කරලා හරි අයින් කරන්න පුළුවන්. ඉතින් අපි මේක යාට අයින් කරන්න බැරි වෙන විදිහට හදමු. ඉතින් do loop කියලා තමයි මේක දාන්නේ. ඉතින් ඔයාලට මේ do loop එක කැමති තැනකින් දාන්න පුළුවන්. ඉතින් මම මේ අන්තිම එකෙන් දාන්නම්. එතෙන්ට do කියලා දාලා ඉතින් තමයි මම මේ ටයිප් කරපේවම නෙමෙයි ඔයාලා කැමති එකක් ටයිප් කරන්න පුළුවන්. මොකද මේක fake virus එකක් නිසා ඕන එකක් ටයිප් කරාට කමක් නැහැ. ඔයාලා කැමති ඕනම දෙයක් ටයිප් කරන්න පුළුවන්. කිසිම හානියක් වෙන්නේ නැහැ. සේව් කරලා ඕකේ. දැන් මේක ඔයාලා යාළුවෝ මේක කොච්චර කට් කළත් කොච්චර ඕකේ කළත් ආයා එනවා. ඉතින් මේක අයින් කරගන්න යන්න වෙනවා ටාස්ක් මැනේජර් වලට. ටාස්ක් මැනේජර් එකට ගිහිල්ලා මේ ෆයිල් එක හොයාගන්න වෙනවා. ඉතින් මෙන්න මේ අයිකන් එකත් එක්ක තමයි මේ ෆයිල් එක එන්නේ. ගිහිල්ලා රයිට් ක්ලික් කරලා මේක end task කරගන්න වෙනවා. නැත්නම් එයාට මේක අයින් කරගන්න කිසිම ක්‍රමයක් නැහැ. ඉතින් අපි මේක තව චුට්ටක් ලස්සන කරගමු. ඉතින් ඔයාලා මේක මෙතන new folder එකක් ගන්න. new folder එකක් අරගෙන මේක නමක් දෙන්න ඕනේ නැහැ. මේ fake virus එක මේකට දාන්න. දාලා මේකට යන්න. ගිහිල්ලා මෙතන right click කරලා මේක send to කියන එක ගිහිල්ලා මෙතනින් මෙන්න මේ desktop create shortcut කියන එකට යන්න. ඊට පස්සේ මෙතන මේ shortcut කියන එක ආවා. ඊට පස්සේ මෙතනින් ඔයාලා මේක rename කරගන්න. ඉතින් මෙතෙන්ට දෙන්නම් internet faster වගේ නම. internet අපි මේක ක්ලික් කරලා යමු properties වලට. properties වලට ගිහලා මේකේ icon එක change කරමු. ඉතින් change icon කියන එකට යන්න. ඉතින් මෙතෙන්දී ඔයාලට කැමති icon එකක් දාන්න පුළුවන්. ඉතින් ඔයාලට icon එක browse කරලා හරි දාගන්න පුළුවන්. ඉතින් මම මෙතන දැම්මේ internet master කියලා. ඉතින් ඒක නම් ගැලපෙන විදිහට මේකත් හොඳයි මේකත් හොඳයි. ඉතින් මම මේක දාන්නම්. දාලා okay කරන්නම්. okay කරලා මෙතන apply කරන්න. apply කරාම ඔයාලට පේනවා icon එක මාරු වුණා. ඉතින් ඔයාලට මේ ෆයිල් එක ඔයාලා යාළුවෙක්ට pen drive එකට හරි නැත්නම් send කරලා හරි මොකක් හරි කරලා දෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේක fake virus එකක්. ඉතින් ඔයාගේ කම්පියුටර් එකකටත් යාළුවා කම්පියුටර් එකකටවත් කිසිම හානියක් නොවෙන්න තමයි මේක හැදුවේ. ඉතින් ඔයාලට පොඩි ෆන් එකක් ගන්න පුළුවන් මේක හදලා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් like එකක් දාන්න, channel එක subscribe කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.